BNH Academy YouTube නාලිකාවට එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම දන්නවා මම පහුගිය කාලය පුරාවටම ඔයාලට විවිධ බේබි අයිටම් නිර්මාණය කරන හැටි වීඩියෝ මගින් ඉගැන්නුවා. ඉතින් ඒ අය දැන් ගොඩක් එයාලගේ නිර්මාණ කරන බව මට පැහැදිලිවම පෞද්ගලික WhatsApp හරහා කියලා තියෙනවා. ඉතින් ඒගොල්ලන් කිව්වා මෙන්න මේ වගේ පින්තූර පොතක් අපිට ඉන්ට්‍රොඩියුස් කරොත් හොඳයි කියලා. මොකද එයාලගේ නිර්මාණවලට බෙහෙවින් උදව් වෙනවා කියලා මේ වගේ නිර්මාණ පොතක් හදලා දුන්නොත්. ඉතින් මම ඒගොල්ලන්ගේ ඉල්ලීමට තමයි මේ විදිහට පින්තූර පොතක් නිර්මාණය කෙරුවේ. මේ තියෙන ඕඩර්ස් වලට අපි සකස් කරගත්ත පොත් වලින් කීපයක් ඔයාලට පෙන්වන්න අරන් ආවේ. ඉතින් ඔයාලගේ නිර්මාණවලට උදව් වෙන මෙන්න මේ වගේ පින්තූර රැසක් එකතු කරපු පොතක් දැන් ඔයාලට අපේ ඇකඩමි එක තුලින් මිලදී ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් බේබි අයිටම් නිර්මාණයේදී වෙන්න පුළුවන්, ළමා ඇඳුම් නිර්මාණයේදී වෙන්න පුළුවන්. එතකොට විවිධ දේවල් ඔයාලා අත්කම් නිර්මාණවලදී නිර්මාණය කරන විවිධ නිර්මාණවලට මේ රූප පාවිච්චි කරන්න පුළුවන්. එකක් ඇප්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ එම්බ්‍රොයිඩර් කරන්න පුළුවන්. ඒත් එක්කම පේන්ට් කරන්න පුළුවන්. වෙන විදියට රූප රැසක් එකතු කරපු අලංකාර පොතක් තමයි ඔයාලගේ අතට මේ විදියටපත් වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් දැන් ඕඩර් කරන්න පහල තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ WhatsApp link එක දාලා ඒ link එකෙන් ඇවිල්ලා ඔයාලට පුළුවන් මේ පොත මිලදී ගන්න. ඉතින් මේ ඔයාලා දැක්කේ මේකේ ඇතුළත් වෙන පින්තූර. ඉතින් හරිම ලස්සනයි. ඔයාලගේ නිර්මාණවලට ඉතා වැඩි අලංකාරයක් එකතු කරන්න පුළුවන් මේ විදිහේ පින්තූර එකතු කළොත්. ඔයාට මතක ඇති මගේ වීඩියෝස් වලදී මම මෙන්න මේ විදිහේ ලිටල් ප්‍රින්සස් එතකොට මේ විවිධ වර්ගවල තියෙන ලෙටර්ස් පාවිච්චි කරා පේන්ට් වලට ඒ වගේම එම්බ්‍රොයිඩර් වලට පාවිච්චි කරලා තියෙනවා. ඔයාලා නිතරම දකිනවා. ඉතින් ඔයාලටත් පුළුවන් දැන් ඒ වගේ ඉතාමත් අලංකාර ලෙටර්ස් පාවිච්චි කරලා ඔයාලගේ නිර්මාණය අලංකාර කරගන්න. ඒ වගේම ඇප්ලික් කරන්නත් පුළුවන්, මැෂින් ඇප්ලික් කරන්න පුළුවන්, අතේ ඇප්ලික් කරන්න පුළුවන්, පේන්ට් කරන්න පුළුවන්, එම්බ්‍රොයිඩර් කරන්න පුළුවන්. නැවතත් ඔයාලට කියනවා මම මේ පොත මිලදී ගන්න පුළුවන් අපේ ආයතනයේ. ඒ වගේම මිල ඔයාලට ඉතාමත් සාධාරණ මිලකට තමයි ලබා දෙන්නේ. 1300ක් වෙනවා මේ පොතේ මිල. ඔයාලට පුළුවන් ඒ විදිහට අර මං කිව්ව පිළිවෙලට ඇවිත් මේක ඕඩර් කරන්න. ඉතින් ඕඩර් කරලා සතියක් ඇතුළත ඔයාලගේ ගෙදරටම ලැබෙන්න සලස්වනවා. ඉතින් මේ පොත ඉතාමත් ඉක්මනින් මිලදී ගන්න රික්වෙස්ට් කරන්න පළවෙනි 100 දෙනාට ඔයාලට ඩිලිවරි ෆ්‍රී අපි එවනවා. මුකුත් පෝස්ට් චාර්ජ් එකක් අය කරන්නේ නැහැ. 1300 පමණයි මේ පොතේ මිල පමණයි අය කරන්නේ. ඉක්මන් කරන්න ඒ 100 දෙනා ඇතුළට ඔයාටත් එන්න පුළුවන් ඉක්මන් කෙරුවොත්. පොතේ අවසාන පිටුව බලන්න. ඒකේ අපේ පාඨමාලා සම්බන්ධව පැහැදිලි විස්තරයක් දීලා තියෙනවා. ඔයාලට හිතෙනවා නම් ඔයාලා තවත් හොඳට ඉගෙනගෙන මේ ව්‍යාපාරය කරන්න ඕනි කියලා මේ නම්බර්ස් වලට කෝල් කරලා ඔයාලට පුළුවන් අපේ පාඨමාලා සමග සම්බන්ධ වෙන්න. ඉතින් කෙටි කාලයකින් ඔබේ ජීවිතයට උසස් වටිනාකමක් ලබා ගන්න මේ වගේ පාඨමාලාවක් සඳහා යොමු වෙන්න කියලා මම ඔයාලා හැමෝටම ආරාධනා කරනවා. මේ පාඨමාලාවට සහභාගී වෙන ඔයාලට පාඨමාලාව අවසානයේ මෙන්න මේ විදියට ඉතාමත් වටින සහතික පත්‍රයක් අපි ඔබේ නිවසටම ලබා දෙනවා. ඉතින් මේක ඕනම වෙලාවක ඔයාලට ව්‍යාපාරයක් ආරම්භ කරන්න ලොකු පිටිවහලක් වෙයි. ඉතින් මේ හැමදේම වැඩි විස්තර දැනගන්න උවමනා නම් පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන link එකෙන් සම්බන්ධ වෙන්න. ඉතින් එසේත් නැත්නම් ඔයාට පුළුවන් මෙතන සඳහන් කරලා තියෙන මේ contact numbers දෙකෙන් එකකට කතා කරලා මේ පිළිබඳ වැඩි විස්තර දැනගන්න පුළුවන්.